Drop. ඉතින් අන්තිම වෙනකම් බලන්න කොහොමද වීඩියෝ එක කියලා. අනිවාර්යෙන් ඔයාලා කියන්න කොහොමද වීඩියෝ එක, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තව අලුත් අලුත් වීඩියෝස් එනකොට ඔයගොල්ලන්ට කියන්නේ නොටිෆිකේෂන් එකත් එක්ක එයි. සෝ බලන්න මේ වීඩියෝ එකේ මොනවද මොනවද වෙන්නේ. I hope ඔයගොල්ලෝ කැමති වෙයි කියලා මේ වීඩියෝ එකට. So enjoy the video. You can cross from here. Is it close? Wait, man. So I took one top. ඊට පස්සේ ඒක මං ෆිට් ඔන් රූම් ගිහිල්ලා ඒක චෙක් කරලා ඊට පස්සේ මමයි මගේ යාළුවයි ගියා තව ටිකක් එතන කැරකිලා බලන්න මොනවද මොනවද තියෙන්නේ කියලා. බලන්නකෝ මොනවද මොනවද වෙන්නේ කියලා. ඒගොල්ලන්ගේ කවුන්ටර් එක ගාව ඔය චූටි චූටි මිල්ක් ටොෆි මං හිතන්නේ දොදොල් මොනවා එහෙම එහෙම දේවල් තිබ්බා. It's very nice. ඊට පස්සේ අපි යනවා අපේ සෙකන්ඩ් ඩ්‍රොප් එකට. ඕකත් පර්චේස් කරලා අපි යන ගමන් කතා කරමු. Thanks bro, we got one top. ගම නෑ guys, මේ cotton collection එකෙන් මාර ගණන්. වැරදිලාවත් යන්න එපා. නෑ යන්න. නෑ යන්න, හැබැයි කලෙක්ෂන් හොඳට තියෙනවා. මේ පාක් එක. අපි ලොකු වැඩි පාක් එකට යන්න, සෝ ඒ හින්දා අපි යන්නේ නෑ. අපේ එකේ එන්න එන්න පයමු. එන්න එන්න. මේ අතනින් පයින්න බෑ. එන්න එන්න පයමු පයමු. මේ මෙතන මොන හරි තියෙනවද මට පේන්නේ නෑ. මෙතන තනකොළ පිට්ටනියක් තියෙනවා. නෑ නූලක් තිබ්බනම් පයින්න ඕනේනේ. ඒක දන්නේ නැද්ද ඔයා? පයින්නද? නෑ ඉන්න පොඩ්ඩක්. පයින්නකොට ගියා. හරි බයික් එක ගියාට පස්සේ පයින්න. යන්න බයික් එක. හරි බයික් එකත් ගියා. දැන් අපි සමහරක් වෙලාවට මෙතනින් පික්නික් එකක් හරි දාලා එක්කෝ නිකන් ටුක් එකක හරි යනවා. මෙතන කපල් ඉන්නවා ගයිස්. බලන්න දුකයි බලන්න. The thing we can't walk. Actually, I don't like to walk in the place. යා මේක තෙතයි අද වැස්සනේ ළමයි. අද මේක පොඩ්ඩක් වැස්සා. ඉතින් දැන් අපි පොඩ්ඩක් මේ ඔයාලා This is surprise. ඔව්, අපි You all don't know where we're going. So අපි today also we are going to have something. ඔව්. Yeah. Let's go and see what's there. Okay. So අපි පික්නික් එකක් හරි නිකන් හරි එකක් හරි දාලා අපි ඔයගොල්ලන්ට ආපහු we'll get back. And the thing you have to comment, like, share and please subscribe. පල්ලෙහා තියෙන bell icon එක ක්ලික් කරලා තියාගන්න. ඔව්, එතකොට තමයි ටීන් ටීන් ගාලා වදින්නේ. Yeah, අපි දාන වීඩියෝ එකක් එතකොට ඔයාලට ටක් ගාලා බලා ගන්න පුළුවන්. Okay. See you then guys. Bye bye. එයාට නිදිමත ඒත් මම මේ වැඩත් අස්සේ මේ එයාව පොඩක් ඉතින් එක්කන් ආවා මගේ නෑ. මගේ ඊද් ෂොපින් වලටයි. මං හිතන්නේ ගයිස් අපේ පික්නික් එක ඇවිල්ලාද කොහෙද පොඩ්ඩක් ඉන්න. නෑ නෑ බලනකොට තිබ්බේ හොට් ප්ලේස් වල. ඔය එන මොනවා හරි මේ නොටිෆිකේෂන් එකක් ආවා පොඩ්ඩක් ඉන්න. ෂුවර් එකට ඩ්‍රයිවර් නියර් බයි. මම ඉන්න බලමු. පව් අනේ මගේ අසරණ කෙල්ලට සනීප නෑ. මං වෙනුවෙන් මෙන්න මෙච්චර දුරක් ආවා කොටන් කලෙක්ෂන් එකට. දැන් ඔයාලට නම්බර් එක මතකද? Meanwhile. හරි හරි අපේ ආවා. ඔයාලගේ මොනවද මොනවද අලුත් තොරතුරු ඔයාලත් කමෙන්ට් කරන්න ඔයාලත් මෙහෙමද එළියට ගියොත් යාළුවොත් එක්ක කියලා.. සෝරි, මං හිතන්නේ මේ වීඩියෝ එක අරන් අපි සති ගාණක් වෙනවා. හැබැයි තාම මං අප්ලෝඩ් කරගන්න බැහැ. මම තාම එඩිට් කරන ගමන් ඉන්නේ. අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න, මොන හරි දේවල් තියෙනවා නම් හදාගන්න ඒවත් කියන්න. බලන්නකෝ ඉස්සරහට මොනවද වෙන්නේ කියලා. ඔයාලා දැනටමත් ගෙස් කරන්න ඇති අපි මේ කොහෙටද ඇවිල්ලා තියෙන්නේ කියලා. හිතන්න එපා සුපර් මාකට් කියලා. This is not a supermarket, but this is that, what do we call that, 7-7 ඒකට ආවේ අපි අද රාමෙන් කන්න. ඉතින් මේ පොඩි පොඩි ක්ලිප්ස් ඕක ඇතුලේ මං මොනවද මොනවද තියෙන්නේ එහෙම එහෙම චුටි චුටි අයිඩියා එකක් ගන්න තමයි ඔය වීඩියෝ ක්ලිප්ස් ටිකක් දැම්මේ. So have a look with us. මං සුපර් මාකට් නෙමෙයි කියලා හිතුවට ඕක ඇත්තටම කන්වීනියන්ස් ස්ටෝර් එකක්. මේ 7-7 එක තියෙන්නේ මං හිතන විදිහට බම්බලපිටිය. බොන්න. See my collagen drink. Collagen. ඔව්, මෙන්න මං අයිස් බෝල් මේකක් අරන් යනවා. So, ඉතින් ඒකේ අයිස් කප්ස් තියෙනවා. අපිට ඇත්තටම කැමති බෙවරේජ් එකක් අරගෙන ඒ අයිස් කප්ස් වලට දාලා I think it cost around 260 bucks කොහෙද? Yeah. And they have kulfi, some those ice cream, අර fruit ice cream වගේ අර දේවල් තියෙන්නේ ඒවත් තියෙනවා. And ගොඩක් බිවරේජස් තියෙනවා. තව චොක්ලට් අයිටම්ස් තියෙනවා and ramens. එන්න එපා ඔයා. මට කේක් එකක් What game? What game? ඔය බොන්න එපා. ඉතින් අපි බඩු ටික ඔක්කොම අරගෙන අපි ඇහුවා ඒගොල්ලන්ගෙන්. මොකද කලින් ඒගොල්ලන්ගේ අර අප්ස්ටෙයාර්ස් ඒ කියන්නේ ඒක එතන රාමෙන් හදාගෙන කන්න පුළුවන් විදියක් තිබ්බා. හැබැයි දැන් ඒගොල්ලන්ගේ අලුත් බ්‍රාන්ච් එකක් ඕපන් කරලා තියෙන හින්දා, they have moved to Nugegoda. But අර පල්ලෙහා කෑල්ල ඒක මේ වෙලා තිබ්බා. ඉතින් අපි ඒගොල්ලන්ගෙන් අහලා ඒගොල්ලෝ කිව්වා ඕකේ ඔයගොල්ලන්ට පල්ලෙහා හදාගෙන උඩට අරන් යන්න පුළුවන්. එහෙම ගාලා ඉතින් ඒක අපි හදාගෙන අපි දැක්ක ගෝලි සෝඩා. මං try කරලම නැති දෙයක්. So we took it and we'll show how we are going to open it and all. So we'll show you the process of making ramen and just see the video. I'm going with this. ගන්න. ඉතින් මේ තියෙන්නේ අර රාමෙන් සෙට් එක. දෙන්නටම ස්පයිසි කන්න බැරි දෙන්නෙක් අපි දෙන්නා. හැබැයි ගිහිල්ලා හැබැයි අපි හෙව්වෙත් ඉතින් චීසි දේවල් තමයි. ඉතින් ස්පයිසි කන්න බැරි හින්දා කොහොම හරි අපි මං හිතන්නේ එයා ගත්තේ චීසි විතරක් තියෙන එකක්. මං හැබැයි ස්පයිසි චීසි එකක් ගත්තා. කොහොම හරි කෑවා. හැබැයි මෙයා කියන් හිටියා මෙතන ගේම් එකක් කරන්න ඕනේ කරන්න ඕනේ ගාලා. ඉතින් කොහොම හරි අපි ප්‍රින්ගල්ස් ගත්තා. ඊට පස්සේ අපි ඉතින් ඒ ඔක්කොම බිල් කළා. මං කිව්වනේ ඒකේ මං ප්‍රොසෙස් එක පෙන්නන්නම් රාමෙන් හදන විදිය කියලා. හැබැයි we couldn't because එතන ඉන්න හදන එක්කෙනා මේ පැත්තට හරවගෙන හැදුවා. ඉතින් I couldn't record it.. Actually, this was my favorite part, like pouring my beverage into that ice cup. Oh my God, it's so satisfying. I love it. And the taste is so good. මං හිතන්නේ ඔන්න ඔය වෙලාවේ බලන්න මගේ අතින් ඕක හැලෙන තැන. I was like, shit. හැලුණා නම් ඉවරයි. So ඒ කොහොමද බෝතලේ තියෙන්නේ? ඒකට විසඳන්නේ? Oh my gosh. අපි ඒ චිප්ස් පැකට් එක කනකොට හිතා කියාගෙන හිටියේ ඒකේ තියෙන්නේ හුලං විතරයි ගයිස්. ඇත්තට චිප්ස් පොඩ්ඩයි තිබ්බේ. බට් ඒක මාර රහයි. කියන්නේ ඒක රහයි ඇත්තටම. මං හිතන්නේ මට හිතෙන විදිහට අර ප්‍රින්ගල්ස්ටත් වැඩිය ඒක රහයි මට. හැබැයි ඒකේ වැඩිපුරම තිබ්බේ හුලං විතරයි. ඉතින් අපි දෙන්න ඉතින් ඔය පිටිපස්සට වෙලා ඒගොල්ලෝ හදන එක ඔහොමම බලාගෙන ඉඳලා අපි දෙන්න ඉතින් චිප්ස් කකා නිකන් අර මූවි එකක් බලනවා වගේ ඉතින් ඕක බලාගෙන අපි ඉතින් ඒගොල්ලෝ අපිට ගෙනල්ලා දෙනකන් අපි ඊට පස්සේ මං හිතන්නේ ඕක භාගයක් දුර කියලා අපි ආපහු ගිහලා වාඩි වුණා. ඊට පස්සේ තමයි ඒගොල්ලෝ කිව්වේ අපේ එක රෙඩි කියලා. ඉතින් අපි ඕකත් අරන් යනවා උඩට කන්න. අපි කියන්නේ එතනට ගිහිල්ලා වාඩි වෙච්ච ගමන් දැන් අපිට දුන්නා. අපිට පස්සේ තමයි මතක් වුණේ දැන් අපි දෙන්නා ඕඩර් කරේ වෙනස්ම දෙයක්. හැබැයි අපේ ඇඩ් ඔන් සේම්. එතකොට අපිට හොයාගන්න බැරි වුණා ඔයාගේ එක මොකද්ද මගේ එක. පස්සේ ඉතින් හරි කමක් නෑ පාට බලලා හරි we assumed like මේක ඔයාගේ තමයි මේ මගේ තමයි කියලා. ඉතින් අපි දෙන්න ගත්තා. බට් මං හිතන්නේ ස්පයිසි ලෙවල් එකත් එක්ක බලද්දි අපි හරි ගත්තා. ඒ කියන්නේ චීසි එක එයා හරි එකම තමයි ගත්තේ. මං අර කිව්වනේ මං පොඩ්ඩක් ස්පයිසි එක ගත්තා කියලා. හරි එක තමයි මමත් අරන් තියෙන්නේ. ඉතින් අපි මං හිතන්නේ ඇඩ් ඔන්ස් වලට ඩම්ප්ලින්ස් ගත්තා, චීස් වෙජ් එකක් ගත්තා, සොසේජ් එකක් ගත්තා. ඒ කියන්නේ ඒකේ ඩම්ප්ලින්ස් අපි ගත්තේ ප්‍රෝන්ස් ඩම්ප්ලින්ස්. ඒක රහයි. හැබැයි I think I have put the clip අරයාගේ first time ඒවා ගන්නකොට එයාගේ රියැක්ෂන් එක කොහොමද කියලා. But for me that's nice. ඉතින් අපි එහෙම්මම ඉතින් අපි ඒක ගැන කියව කියව and we were like talking about how to hold a like what chopstick. එහෙම කතා කර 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 we are having it. ඒගොල්ලොන්ගේ ඇඩ් ඔන්ස් වලට චාර්ජ් එකක් කරනවා below 200. ඒ කියන්නේ මං හිතන්නේ එක සොසේජ් එකකට 160 වගේ, ඩම්ප්ලින්ස් මං හිතන්නේ 180 or something. මට හරියට මතක නැහැ. But they are charging for add-ons. හැබැයි it's worth it. Like අපිට කැමති එකක් අපිට ගන්න පුළුවන් එතන. අපිට කැමති එකක් අපිට දාලා හදා, කියන්නේ එයාලට හදන්න දුන්නොත් ඒක කරන්න පුළුවන්. I was very excited to open that goli soda bottle, but අපිට දන්නේ නෑ guys කොහොමද ඒක ඕපන් කරන්නේ. We were like trying several ways to open it. We were trying, trying. We tried our best. බලන්නකෝ අපි ඊට පස්සේ කොහොමද ඕපන් කරන්නේ කියලා. බෝතලේ එකක් කඩලා අපිට නෑ. ඕකේ ඕකේ. මෙන්න මේක ඇත්තටම තද කරන්න ඕනේ එතකොට. Okay guys, show that. So මං හිතන්නේ මෙන්න මේක වෙන්න ඕනේ තද කරන්න ඕනේ. A few moments later. දැන් බබ්ස් අක්කා. අපරාධ ගිහින් ගෙදර. After a few moments, she was sick actually, so she went to buy some tissues because we forgot to bring tissues. Guys, if you all are coming here, please bring tissues guys, because ඇත්තටම ඒක ස්පයිසි හින්දා අනිවාර්යෙන් you all need tissues, so please bring. එයා අනිත් එක සනීප නැතුව හිටිය හින්දා තව එයාගෙන් නහයෙනුත් ගලවනවා අයියෝ. So she went to buy some tissues and yeah, so after that we were like preparing for our game. අනේ ඇත්තටම මේක I also didn't understood till last මොකද්ද උනේ කියලා. But we tried our best, okay, for this game. Just watch till you. අපි ගේම් කරනවා මේ අස්සේ මෙතන. Yeah. හරි. Close your eyes. බලන්න බෑ. හරිද? So I don't know whether you all can see. No. උඩ බලන්න. උඩ බලන්න. හරි. Okay. ඇස් දෙක වහගෙන උඩ බලන්න ඕනේ, okay? So boom, boom, boom. Right. Done. Okay. ඔයා උඩ බලන්න. Okay. You can ඔව්, see me. මේකට ෆෝකස් කරන්න. මේකට ෆෝකස් කරන්න. ඔක මේකට. Okay, I'll show you all like this. හරි. උඩට ෆෝකස් කරන්න. හරි. ඔයා උඩ බලා ගන්න. ඔව් මේ මම මේක මෙහෙම දාන්නම්කෝ. Okay, now they can clearly see. Ready? Okay, I'm going to look up. You know that I'm not cheating කියලා. Okay? Boom, boom, boom. හරි. Okay? Done. So, who's going to do first? තියෙනවා. Ayo, I forgot my boom booms. Okay, I got it. Rock, paper, scissors. Rock, paper, scissors. Rock, paper, scissors. Rock, paper, scissors. Oh, you. You start. Safe. Oh my gosh. Safe. Ami, right? Safe. I think. Safe. How did it happen? Oh no, I know. Safe. Really? What the fuck? I think we have to do it again. Okay, no, you do. We'll see how is the end. Now I have to do it, right? Obviously, it's boom. So both of us are. So those. Boom. So we have to do it again. Yeah, so we have to keep more than 9, eh? So let's put then 4, 4, 4. 12 වගේවත් we'll put, okay? Yeah, we'll come like arranging to that Okay, video. this one is high tide. Yeah. Okay. Who's win or lose? Just comment. I'm Kika. This is Mars. Okay. And Miss Mars is going to win. We said that we will be coming with another game video, but we couldn't. I know, but we did, but I couldn't add that video. So like this is going to be the end of this video, like having a small chit chat and. Tell us how the video was. Did you all enjoy the video, or like do you all want more creative or more fun or more like whatever you all needed? Just drop a comment. We'll do it for y'all. I couldn't video more than this because I didn't have charge in my phone. So I think after this we just wrap up everything and we came out of the shop. And I think thank you for the support y'all gave us for those two videos. First one was the introduction video and the second one was the just a small vlog about what we did in a coffee shop. And those views are more than I know people. I'm really happy about it. Thank you for supporting, and you all showed much love for us. Thank you for everything. Keep watching our videos, like, comment, please share it and subscribe. Thank See you you. next Love you time. so So actually guys, much. yeah. See you in the next video. Bye bye. මගේ ෆෝන් එකේ චාර්ජ් නැහැ. දැන් ඕෆ් වෙයි. චැනල් එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපි දැන්.